Hello guys, welcome back to Techno YouTube channel. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරන්න හදන්නේ PHP Basics ගැන. ඉතින් කලින් වීඩියෝ එකේදී අපි කතා කරා කොහොමද මේ PHP අපේ කම්පියුටරේට ඉන්ස්ටෝල් කරගන්නේ. ඒ වගේම SQL සහ Apache servers අපේ කම්පියුටර් එකට ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියන එක අපි කලින් වීඩියෝ එකේදී කතා කරා. ඉතින් මේ වීඩියෝ එකෙන් අද අපි කතා කරන්න හදන්නේ PHP වල basics ගැන. ඉතින් පළවෙනියටම PHP වල ගැන කතා කරනකොට අපි පළවෙනියටම අපේ SAMP server SAMP application එකේ තියෙන Apache සහ MySQL කියන දෙක run කරගන්න ඕන. මගේ file explorer එක මේ විදිහට open කරගෙන මමගේ this PC එකට ඇවිල්ලා මම පළවෙනියට මගේ local disk එක උඩ local disk C එක උඩ click කරනවා. මගේ C drive එක උඩ click කරලා මම මේ විදිහට මගේ SAMP folder එක ඇතුළට යනවා. SAMP folder එක ඇතුළට ගිහලා මේ විදිහට මම scroll down කරගෙන පල්ලෙහාට එනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙනවා SAMP controller කියලා පොඩි application එකක්. ඉතින් මම මෙන්න මේ SAMP controller කියන application එක උඩ double click කරලා මම මෙතනදී run කරගන්නවා මගේ Apache server එක. ඉතින් මෙතනදී මේක තමයි මගේ web server එක විදිහට වැඩ කරන්නේ. මෙන්න මේ Apache කියන web server එක තමයි මම මෙතනදී පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ SAMP application එකෙන් අපිට මෙන්න මේ Apache කියන web server එක අපේ කම්පියුටර් එකේ run කරන්න chance එකක් එන අපේ කම්පියුටර් එක web server එකක් විදිහට change කරලා දෙනවා. මම මෙන්න මේ Apache කියන server එක ඉස්සරහා තියෙන මෙන්න මෙතන මේ තියෙන start කියන button එක press කරපුවම ඔයාලට මේ server එක stop කරන්න ඕන. ඔයාලට පුළුවන් මෙන්න මෙතන stop කියන button එක click කරලා මේ server එක stop කරන්න. ඒ වගේම මෙතනදී මට මේ server එක උවමනා කරන නිසා මම මෙතනදී Apache server එක මේ විදිහට enable කරගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට green background එකක් මේ විදිහට මේවා වෙනවා. ඔයා මේක server එක enable කරාට පස්සේ ඒ වගේම මෙතනදී මම පාවිච්චි කරන ports දෙක මොනවද කියලාත් මෙයා මෙතනදී පෙන්නලා තියෙන එකක් 80 කියන port එක ඒ වගේම 4430 කියන ports මම පාවිච්චි කරනවා කියන එක මෙයා මෙතනදී මට පෙන්නලා තියෙනවා. ඉතින් මම මේක මෙතනින් minimize කරගන්නවා. මේක තමයි දැනට අපිට අවශ්‍ය කරන ප්‍රධානම application එක අපේ PHP run කරගන්න. මම මේ විදිහට මේක minimize කරගෙන මම යනවා මේකෙදී අපේ htdoc කියලා folder එකක් තියෙනවා. අපේ වෙන්න මේ SAMP කියන folder එක ඇතුළේ මෙන්න මේ SAMP කියන folder එක ඇතුළේම htdoc කියලා folder එකක් තියෙනවා. මම මෙතනදී htdoc අකුර මේ විදිහට type කරගන්නවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී මගේ htdoc කියලා folder එකක් තියෙනවා. මම මෙතනදී මේක ඇතුළට ගිහිල්ලා click කරලා බැලුවොත් එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන් already configuration يعني already code කරපු files වගේක් අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයාලට කැමති නම් delete කරලා දාන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට මේක තියාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ htdoc කියන folder එක ගොඩක් special folder එකක්. මොකද අපි හදන්න යන සේරම PHP files අපි save කරලා තියන්නේ මෙන්න මේ htdoc කියන ෆයිල් එක ඇතුලේ. මේකට හේතුව අපේ server එක read කරන්නේ මෙන්න මේ htdoc කියන folder එක. ඉතින් මම server එක يعني මගේ IP address එක නැත්නම් එහෙම නැත්නම් මම localhost කියලා type කරලා මම end එක press කරපුවම එයා redirect කරන්නේ මෙන්න මේ folder එකට. ඉතින් මෙතනදී මම ඔයාලටත් මේක පෙන්නන්නම්. මම මෙතනදී මගේ web browser එකක් මේ විදිහට open කරගන්න. මම මේ විදිහට මගේ web browser එකක් open කරගෙන මම මෙතනදී localhost කියලා type කරනවා. localhost. එහෙම නැත්නම් ඔයාගේ IP address එක ඔයාලට මෙතනදී පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී cmd එකට ගිහලා මෙතනදී ip config කියන command එක පාවිච්චි කරනවා. මගේ IP address එක බලා ගන්න. ip config කියන command එක පාවිච්චි කරලා මම මේ විදිහට මගේ IP address එක බලා ගන්නවා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී මගේ IP address එක විදිහට තියෙන්නේ 192.168.43.10 කියන එක. ඉතින් මම මේ විදිහට 192.168.43.10 කියන එක මෙතනට දීලා මම මේ විදිහට end කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ Apache server එක කියන්නේ මගේ SAMP Apache server එක මෙතන run වෙලා තියෙනවා. ඒ වගේම මට පුංචි website එකක් මෙතනින් පෙන්නලා තියෙනවා. මෙන්න මේ පෙන්නලා තියෙන website එකේ අට අදාළ files තමයි මෙන්න මෙතන තියෙන්නේ. මෙන්න මේ index කියන file එක තමයි මෙතනදී run වෙන්නේ. මෙන්න මෙතනදී මේ web browser එකේදී මේ open වෙලා තියෙන මේ simple website එකට අදාළ වෙන files තමයි මෙන්න මේ folder එක ඇතුලේ මෙතනදී create කරලා තියෙන්නේ. මෙතනදී මම මෙන්න මේ files සේරම ටික delete කරොත් මම මෙතනදී මේ ටික මේ විදිහට select කරලා මම විතර control D එක press කරලා මම මේ files ටික delete කරලොත් delete කරලා මම ආයෙමත් සරයා මගේ IP address එක මෙතන type කරගෙන මම මේ විදිහට end එක press කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මට කිසිම website එකක් පෙන්වන්නේ නැහැ. ඒක නිකම්ම මට index of කියලා නිකන් list එකක් වගේ පෙන්වනවා. මෙතනදී මම create කරන හැම folder එකම මෙතනදී මට පෙන්වනවා. මොකද ඒකට හේතුව මම අර මගේ තිබුණු website එක කියන්නේ මෙතනදී අර Apache server එකේ තිබුණු default website එක මම අයින් කරගත්ත නිසා තමයි මේක මේ විදිහට පෙන්වන්නේ. ඉතින් මම ආයෙමත් සරයක් මගේ default website එක මේ විදිහට restore කරගත්තොත් ඒ කියන්නේ මගේ files ටික ආයෙමත් සරයක් recycle bin එකෙන් මෙතනට restore කරගත්තොත් මම මෙතනදී control Z ඒ කියන්නේ මගේ undo කියන button එක තමයි පාවිච්චි කරේ.
මම විතර ආයෙමත් සැරයක් මගේ ෆයිල්ස් ටික රීසෙට් කරගෙන රීස්ටාර්ට් කරගෙන මම ආයෙමත් සැරයක් මෙතන මගේ ෆයිල්ස් ටික අරගත්තොත් අරගෙන මම මෙතනදී ආයෙමත් සැරයක් මගේ IP address එක type කරලා මම විතර enter කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් ආයෙමත් සැරයක් මට මගේ මේ වෙබ්සයිට් එක වෙන්නනවා. ඉතින් ඔයාලට ඔයාගේ IP address එකම හැම වෙලාවෙම type කරන්න ඕනේ නැහැ. ඔයාලට පුළුවන් මෙතනදී use කරන්න local host කියන කමාන්ඩ් එක එහෙම නැත්නම් local host කියන මෙන්න මේ URL එක පාවිච්චි කරන්න පුළුවන්. මෙතනදී මම මගේ local host කියන එක පාවිච්චි කරලා මම විතර enter කරොත් ඔයාලට ඒත් බලා ගන්න පුළුවන් මගේ htdoc එක ඇතුලේ තියෙන මෙන්න මේ Apache web server එකෙන් create කරලා දෙන මේ simple website එක run වෙනවා. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් මගේ මෙතනදී file server එක මේ විතර open වෙලා තියෙනවා. මෙතනදී මම මගේ files ටික delete කරගන්න මට කැමති නම් මෙතනදී මගේ ෆයිල්ස් ටික මෙතනින් delete කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මට මේ ෆයිල්ස් ටික මේ විදිහටම තියාගන්න පුළුවන්. හැබැයි මෙතනදී ගොඩක් ලේසි වෙන්න මම මෙන්න මේ ෆයිල්ස් ටික delete කරගන්නවා. මම මේ ෆයිල්ස් ටික මේ විදිහට delete කරලා අයින් කරගෙන මම ආයෙමත් සැරයක් මෙතනට ඇවිල්ලා local host කියලා type කරලා local host කියලා මේ විදිහට type කරලා මම විතර enter එක press කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මට කිසිම website එකක් පෙන්වන්නේ නැහැ. මේකට හේතුව මම මේ htdoc එක ඇතුලේ තිබ්බ web configuration files ටික අයින් කරලා දැම්මා. ඒක නිසා තමයි මට මෙතනදී කිසිම configuration එකක් පෙන්වන්නේ නැති. කියන්නේ මට පොඩි website එකක් මෙතන පෙන්වන්නේ නැති වෙන්න හේතුව ඒකයි. එතකොට මම මෙතනදී මගේ YouTube එකට දැන් මම මේකදී YouTube වලට හදන වීඩියෝ list එකක් නිසා playlist එකක් නිසා මම මෙතනදී අලුතෙන් folder එකක් හදාගන්න YouTube කියලා. මම මේ htdoc එක ඇතුලේ මගේ htdoc කියන folder එක ඇතුලේ මම හදාගන්නවා අලුතෙන් folder එකක් YouTube කියලා. මම විතර YouTube කියලා හදාගෙන මම විතර මේක enter කරගන්නවා. ඊට පස්සේ මම මෙතනදී මේ විතර folder එක හදාගත්තට පස්සේ ආයෙමත් සැරයක් මම මෙතනට ඇවිල්ලා මම local host කියලා type කරලා මගේ web browser එකේ මේ විතර enter කරගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මගේ folder එක පෙන්නලා තියෙනවා. මෙතනදී මම folder එකක් create කරා. මගේ අර තිබුණ existing folders ඔක්කොම ටික files ඔක්කොම ටික අයින් කරලා දැම්මා. මගේ default website එක සහ අර Apache කියලා පෙන්නලා තිබ්බ simple website එකේ සම්පූර්ණ මේ files ටික අයින් කරලා දැම්මා මම. ඊට පස්සේ මම අලුතෙන් folder එකක් හැදුවා. folder එක හැදලා ඊට පස්සේ ආයෙමත් සැරයක් මම මේ web browser එක refresh කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ folder එක මෙතන පෙන්නලා තියෙනවා. මම ඉතින් මෙන්න මේ folder එක උඩ click කරපුවම මේක ඇතුලේ කිසිම දෙයක් පෙන්නලා නැහැ. මේකට හේතුව මේක empty file එකක් නිසා. මම මෙතනදී මගේ double click කරලා මගේ YouTube කියන folder එක ඇතුලට ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේක empty file එකක් විදිහට තියෙනවා. ඉතින් මෙතනදී අපි කතා කරන්න හදන්නේ PHP නිසා මම මෙතනදී පළවෙනියටම මේ විදිහට right click කරගෙන මම මගේ Visual Code Editor එක Visual Studio Code එක මම මෙතනින් open කරගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් කැමති නම් ආමසර මම විතර htdoc එකට යන්නම්. ඔයාලට පුළුවන් VS Code එක VS Code කියලා මේ විදිහට type කරලා මේ විදිහට මේක open කරගෙන ඊට පස්සේ මෙන්න මේකට YouTube කියන මෙන්න මේ file එක drag and drop කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් file open folder ඊට පස්සේ ඔයාලට C drive එකට ගිහිල්ලා මෙතනදී samp ඊට පස්සේ මම htdoc එක select කරනවා. htdoc select කළා මේ විදිහට YouTube කියන folder එක select කළා. මෙතන මෙන්න මේ select folder කියන එක දීලා ඔයාලට පුළුවන් මෙන්න මේ YouTube කියන folder එක ඇතුළට මෙන්න මේ විදිහට යන්න. ඒ වගේම ඔයාලට පුළුවන් හරිම ලේසියෙන් මම අර කිව්ව package එක ඔයාලා VS Code එක install කරනකොට මේ install කරගත්තා නම් simply මෙන්න මේ විදිහට right click කරලා මෙන්න මෙතන මේ තියෙන option එක මම මේ පළවෙනියට මගේ htdoc එක ඇතුළට ගිහලා මම මේ YouTube කියන folder එක ඇතුළට යනවා. එහෙම ඇතුළට ගිහිල්ලා මම මේ විදිහට simply right click කරලා මෙන්න මෙතන මේ තියෙන open with code insider කියන එක උඩ click කරනවා. මෙතනදී මගේ open with code insider කියලා පෙන්නන්නේ මේක ටික latest version එකක්. ඔයාලගේ සමහරක් විට open with Visual Studio Code කියලා මේක පෙන්නයි. මෙතනදී මම පාවිච්චි කරන latest version එක නිසා මේ VS Code එකේ මගේ පෙන්නන්නේ open with code insider කියලා. ඉතින් මම මෙන්න මේක උඩ click කරපුවම එයා automatically අර folder එකේ ඉඳන් මෙන්න මේ folder එක මට simply මේක open කරලා දෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මේක simply දැන් මගේ මේක empty file එකක් තියෙන්නේ. ඒ වගේම මගේ code editor එකේ නැත්නම් එහෙම නැත්නම් මගේ code editor එකේ මෙන්න මේ YouTube කියන folder එක open වෙලා තියෙනවා. ඉතින් මට මෙතනදී PHP file එකක් හදා ගන්න ඕනේ. ඉතින් PHP file එකක් හදා ගන්නකොට අපේ extension එක තමයි PHP. ඉතින් මම මෙතන simply right click කරලා මම මෙතන type කරනවා new file කියන එක උඩ. new file කියන එක උඩ click කරලා මම මෙතනට දෙනවා අපේ පළවෙනි website එක නිසා මම මේකට දෙන්නම් first
.php කියලා මම මේ විදිහට first.php කියලා type කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන තියෙන පුංචි symbol එක මෙන්න මෙතන තියෙන පුංචි icon එක ඒක අලියෙකුගේ නැත්නම් elephant කෙනෙකුගේ icon එකකට change වෙනවා. මේකට හේතුව PHP වල icon එක elephant කෙනෙක්. ඒක නිසා තමයි මෙයා මේ මෙතනදී elephant කෙනෙකුට change වෙන්නේ. ඉතින් මම මෙතනදී first ඊට පස්සේ dot එකක් තියනවා. dot එක තියලා මම විතර PHP කියන එක දුන්නාට පස්සේ මෙයා හරියටම මේ extension එක select කරලා අරගන්නවා. ඉතින් මම මේ විදිහට මේක දීලා මම මේක enter කරගන්නවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මම create කරා පළවෙනිම මගේ file එක. කියන්නේ first.php කියන එක මගේ PHP file එක මම මෙතනදී මගේ මේ YouTube කියන folder එක ඇතුලේ create කරගත්තා. ඔයාලට මෙතනදී පේන්නේ නැති automatically මේ YouTube කියන folder එක ඇතුලේ අලුතෙන් file එකක් හැදුනා first කියලා. ඒක PHP file එක. මොකද මෙතන ඔයාලට බලවුවොත් එහෙම පේනවා ඇති. මගේ source එක පෙන්නන්නේ ඒක PHP source file එකක් විදියට. ඒ වගේ මේ file එකේ icon එකෙත් අලියෙකුගේ මාක් එකක් තියෙනවා. ඒ කියන්නේ මේක PHP ෆයිල් එකක් විදිහට තමයි මෙතනදිත් පෙන්වන්නේ. ඉතින් මම මෙතනදී create කරගත්තා මගේ පළවෙනි first PHP ෆයිල් එක. ඉතින් PHP ෆයිල් එකක් create කරා කියලාම බෑ. PHP කියන එක මම නිකන් simply මේ විදිහට type කරා කියලා මෙයාට PHP මට display කරන්නේ නැහැ. මට මෙතනදී මගේ command එකක් අපි මෙතන echo කියන command එක පාවිච්චි කරොත් echo කියලා කියන්නේ එක function එකක්. මේ function එක use කරනවා අපිට දේවල් display කරගන්න. ඉතින් display කරගන්න use කරන එකක් තමයි echo කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ විදිහට commands පාවිච්චි කරා කියලා ඔයාලට පේනවා ඇති මේ commands වලින් මට කිසිම output එකක් දෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට මට error එකක් පෙන්නයි මගේ web browser එකේ. ඉතින් මම මගේ web browser එක උඩ ආයෙමත් සැරයක් එක වතාවක් මේ විදිහට click කරගෙන මම ආයෙමත් සැරයක් මෙන්න මේක refresh කරගන්න එක වතාවක්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මගේ web browser එකේ මම මෙතන මගේ ෆෝල්ඩර් එක මේ විදිහට මේව කරගන්න මිනිමයිස් කරගන්න. ඊට පස්සේ මම මේ විදිහට මගේ වෙබ් බ්‍රවුසර් එක සහ මගේ කෝඩ් එඩිටර් එක දෙපැත්තකට අරගන්න. ඊට ඔයාලට බලා ගන්න පුළුවන් මම මගේ local host YouTube කියන ෆෝල්ඩර් එක ඇතුළට ක්ලික් කරලා ගියාට පස්සේ මම ආයෙම සැරයක් මෙතනදී local host එක ඇතුළට යන්න. පළවෙනියටම local host කියලා මම මේ විදිහට type කරනවා. local host කියලා type කරලා මෙන්න මේ YouTube කියන ෆෝල්ඩර් එක උඩ මම මේ විදිහට ක්ලික් කරනවා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අර මම හදපු PHP ෆයිල් එක මෙතන තියෙනවා first.php කියලා. මම මේක උඩ මේ විදිහට ක්ලික් කරොත් ඔයාලට පේනවා ඇති මේක සම්පූර්ණයෙන්ම ඩිස්ප්ලේ වෙලා තියෙනවා. මේක PHP විදිහට නෙවෙයි ඩිස්ප්ලේ වෙලා තියෙන. ඉතින් මෙතනදී PHP එකක් විදිහට ඩිස්ප්ලේ වෙනවා නම් ඩිස්ප්ලේ වෙන්න ඕන මෙන්න මේ string characters ටික විතරයි. මෙන්න මේ echo කියන function එක ඩිස්ප්ලේ වෙන්න බෑ. මේක සාමාන්‍යයෙන් ඔයා Python ඉගෙනගෙන තියෙනවා print කියන function එකෙන් සිද්ධ වෙන දේම තමයි මෙතනදිත් වෙන්නේ. අපිට මොකක් හරි output එකක් අරගන්න ඕන, අපිට මොකක් හරි එකක් ඩිස්ප්ලේ කරගන්න ඕන නම් අපි මෙතනදී මෙන්න මේ echo කියන function එක පාවිච්චි කරනවා. ඉතින් PHP ලියනකොට අපි පළවෙනියටම PHP open කරගන්න ඕනේ. කියන්නේ අපි PHP ෆයිල් එකකට අපි නිකම්ම PHP කියන්නේ syntax දුන්නයි කියලාත් functions call කරා කියලා කිසිම වැඩක් වෙන්නේ නැහැ. අපි පළවෙනියටම කරන්න ඕන PHP එක open කරගන්න ඕන. ඉතින් PHP open කරගන්න හැරෙන්නේ අර HTML වගේ HTML එකේ අපේ HTML tag එකක් open කරගෙන තමයි tag එක ඇතුලේ තමයි type කරන්නේ. ඉතින් මෙතනදී අපිට PHP code කරන්න ඕන නම් අපි PHP tags open කරගන්න ඕන. ඉතින් මම මෙතනදී greater less than sign එක මේ විදිහට පාවිච්චි කරනවා. less than sign එක question mark එක ඊට පස්සේ PHP කියලා මම මේ විදිහට type කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ විදිහට greater than less than sign එක ඊට පස්සේ question mark එක ඊට පස්සේ PHP කියන මගේ syntax එක මම මේ විදිහට type කරගන්නවා. මෙතනදී මම දැන් මෙතනදී මගේ PHP command එක يعني මගේ PHP මම මෙතනදී open කරගත්තා. ඒ කියන්නේ මට දැන් මේක ඇතුලේ ඕනම PHP command එකක් ලියන්න පුළුවන්. මට මේක ඇතුලේ මම මෙතන අරගන්න PHP commands වලට ලියන්න පුළුවන්. නැත්නම් PHP code වලට මේක ඇතුලේ ලියන්න පුළුවන්. PHP codes වලට මේක ඇතුලේ ලියන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මේ codes ඔක්කොම ලියලා ඉවරනාට පස්සේ ඔයා මේ PHP tag එක close කරන්න ඕන. ඉතින් මේකදී question mark එක සහ greater than symbol එක තමයි මෙතනදී පාවිච්චි කරන්නේ. question mark එක සහ greater than symbol එක පාවිච්චි කරනවා මේ විදිහට PHP code එක close කරගන්න. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් opening tag එක සහ closing tag එක මගේ PHP වල මෙතනදී බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මම කිව්වා මෙතනදී අපිට ඕන අපේ කැමති PHP code එක මෙතන run කරන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට නිකන් simply මේක type කරලා මම මේක refresh කරොත් එහෙනම් ඔයාලට බලා ගන්න පුළුවන්. එයා මට කියනවා syntax error එකක් කියලා. මේකට හේතුව මේක valid PHP code එකක් නොවෙන නිසා. ඉතින් මම මෙතනදී මේ විදිහට මේ ටික කට් කරලා අයින් කරලා දාගෙන මම මෙතනට
මම මෙතනට අරගන්නවා echo කියන මගේ ෆන්ක්ෂන් එක. ඔයාලට පේනවා ඇති මේකේ මගේ color එක මෙතනදී change වුණා. ඉස්සරලා මම නිකම්ම type කරනකොට ඒක නිකම්ම white color එකකින් තිබුණේ. හැබැයි මම දැන් මගේ PHP tags ඇතුලේ type කරනකොට මේක කියන්නේ මේකේ color එක change වුණා. සාමාන්‍යයෙන් orange වගේ color එකකට මේක change වුණා. ඉතින් මම මෙතනදී echo කියන ෆන්ක්ෂන් එක පාවිච්චි කරලා මම මේකේ ඇතුලේ ලියනවා this is my first PHP program. මම මේ විදිහට පුංචි කෝඩ් එකක් මේ විදිහට රයිට් කරගන්නවා. කියන මම මෙතනදී මම මේ විදිහට පුංචි කෝඩ් එකක් ලියා ගන්නවා මගේ PHP tags ඇතුලේ. ඉතින් අපි මේ විදිහට PHP කෝඩ් එකක් ලියපුවම මේ PHP කෝඩ් එක ඉවර වෙන තැන අපි semicolons use කරනවා. මේකට හේතුව අපි මෙතනදී අපි කියන්න ඕන අපේ කෝඩ් එක මෙතනින් ඉවරයි කියලා අපේ second කෝඩ් එකට යන්න කලින්. ඒක නිසා අපි ලියන codes මෙතනදී stop කරගන්න ඕනේ. ඉතින් මෙතනදී මම echo කියලා මේ විදිහට type කරලා ඊට පස්සේ මගේ function එක echo display කරන්න කියලා කියනවා. This is my first PHP program. ඊට පස්සේ මම මේ command එක මෙතනින් stop කරගන්නවා මෙන්න මේ semicolon එක පාවිච්චි කරලා. දැන් මම මෙතනට ඇවිල්ලා ආයමස්සර මෙතනදී refresh කරගන්නවා. මමගේ file එක save කරලා මම මෙතනදී මේක refresh කරගන්නවා. ඔයාලා බලා ගන්න පුළුවන් ඉස්සර වෙලා වගේ echo command එක පෙන්වන්නේ නැහැ. මම චුට්ටක් මේ විදිහට zoom in කරගන්න. එතකොට ඉස්සරලා වගේ මෙතනදී echo command එක පෙන්වන්නේ නැහැ. එයා පෙන්වන්නේ මෙන්න මේ text එක විතරයි. මෙන්න මේ string text එක විතරයි මෙතනදී පෙන්වන්නේ. මෙතනදී අපි echo කියන එක පාවිච්චි කරන්නේ මොනවාම හරි දෙයක් display කරන්න. ඒ වගේම ඔයාලා දැනගන්න ඕන තවත් පුංචි දෙයක් තියෙනවා. HTML files වල අපිට PHP code කරන්න බෑ. ඉතින් මෙතනදී සමහරක් ගොඩක් වෙලාවට මම ගොඩක් අය කරන වැරද්දක් විදිහට මේක දැකලා තියෙනවා. ගොඩක් අය try කරන HTML file වල PHP run කරන්න. ඉතින් මම මෙතනදී my first.html කියලා මම මේ විදිහට type කරලා HTML folder එකක් හදාගෙන මම මේක ඇතුලේ PHP opening tags open කරගෙන මම මේකෙදී echo කියන command එක දීලා මම මේක run කරන්න try කරන්නම්. හැබැයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී කිසිම colors change එකක් උනේ නැහැ. මෙතන අපිට red color එකෙන් පෙන්නලා තියෙනවා. ඒකේ error එකක් වගේ දෙයක් තමයි පෙන්නලා තියෙන්නේ. ඉතින් මම මෙතනදී ආයමස්සරයක් back වෙලා මම මගේ file එක මේ විදිහට refresh කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ first.html file එකක් මෙතන හැදිලා තියෙන්නේ. හැබැයි මම මේකේ උඩ click කරා කියලා මට කිසිම output එකක් පෙන්වන්නේ නැහැ. ඒකට හේතුව HTML ඇතුලේ අපිට PHP පාවිච්චි කරන්න බෑ. නමුත් PHP ඇතුලේ ඒ කියන්නේ මම ආයමස්සරයක් මෙතනින් back වෙලා මම ආයමස්සරයක් මගේ first.php කියන එක ඇතුලට යන්න. ඊට පස්සේ මම මෙතනින් ආයමස්සරයක් මගේ first.php කියන එක ඇතුලට ඇවිල්ලා මම මෙතන h1 tag එකක් simply open කරගන්නම්. මගේ HTML tag එකක් මම මෙතන ලියනවා my heading 1 කියලා. මම මේ විදිහට my heading 1 කියලා මේ විදිහට ලියලා මම මගේ file එක control s ගහලා save කරගෙන මම මෙතනින් මේක refresh කරන්න. ඔයාලට පේන ඇති මෙතනදී මගේ HTML tags ඇතුලේ තියෙන my heading 1 කියන එක HTML වල ඒ කියන්නේ HTML විදිහට පෙන්වනවා. කියන්නේ මගේ heading 1 එක මෙතන හරි විදිහට පෙන්වනවා. ඒ කියන්නේ අපිට PHP ඇතුලේ HTML පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම CSS JavaScript වගේ දේවලුත් PHP ඇතුලේ අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් guys අදට මම වීඩියෝ එක මෙතනින් නතර කරනවා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු. හැමෝටම සුබ දවසක්.